තාක්ෂණ පිළිබඳ සුවන සියලු දෙනාම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. අද මේ එකතු වෙලා ටෙක්නිකල් ඩෑන් YouTube channel එක සමග අද මේ වීඩියෝ එකෙන් මම නැවතත් ඔයාලට YouTube අප්ඩේට් එකක් පිළිබඳ මේ අප්ඩේට් එකට ගොඩක්ම YouTube shorts වීඩියෝ සඳහා අලුතෙන් මෙන්න අප්ඩේට් එක. ඒ තමයි පහුගිය දිනවල මම ඔයාලට මතක ඇති YouTube shorts videos වලට monetization පිළිබඳව අප්ඩේට් එකක් පහුගිය වීඩියෝ එකකින් මම අරන් ආවා. නමුත් මම එතෙන්දී ඔයාලට සඳහන් කරේ 2023 ඉඳලා තමයි මේ අප්ඩේට් එක ක්‍රියාත්මක වෙන්නේ කියලා. නමුත් ඔයාලට ඊයේ වෙනකොට ගොඩක් දෙනෙකුට මේ වගේ නොටිෆිකේෂන් එකක් එන්නේ නැති මේ YouTube shorts වීඩියෝ වල එන අලුත්ම අප්ඩේට් එක පිළිබඳව YouTube ආයතනය විසින් හරියටම කාලයක් දීලා තියෙනවා. ඒ තමයි හැමෝටම YouTube shorts සඳහා අලුතෙන් ක්‍රයිටේරියා දෙකක් මේ අප්ඩේට් එකකින් දීලා තියෙනවා. ඒ වගේම මේ සඳහන් කරලා තියෙනවා කාලවකවානු. ඒ වගේම ඔයාලගේ YouTube shorts channel සඳහා මෙතනින් ඔයාලට ගොඩක් වාසි තියෙනවා. එක දිගටම මා සමග රැඳෙන්න මොනවද මේ වාසි කවද ඉඳලාද මේ YouTube shorts සඳහා monetization ක්‍රියාත්මක වෙන්නේ කියලා මේ වීඩියෝ එක පුරාවටම කතා කරනවා. ඔයාලා දැනටමත් මගේ channel එකට අලුත් සමාජික නම් subscribe කරන්න අමතක කරන්න bell icon එකත් click කරලාම තියාගන්න. මම අලුතෙන් වීඩියෝ එකක් දැම්ම සැනින්ම ඔයාලා ළඟට ගෙන්න ගන්න. අපි වීඩියෝ එකට ගිහිල්ලාම වැඩි දුර විස්තර කතා කරමු. කොහොමද කවද ඉඳලාද මේ shorts වීඩියෝ සඳහා monetization ක්‍රියාත්මක මේකේ ඔයාලට shorts channel එකක් කරන අයට ලැබෙන වාසි මොනවද කියලා අපි වීඩියෝ එකෙම බලමු. මුලින්ම ඔයාලට සඳහන් කරන්න ඕන ඔයාලට මෙන්න මේ වගේ පහුගිය දිනවල මෙන්න මේ වගේ notification එකක් YT studio එකේ ඔයාලට හැමෝටම ලැබෙන්නේ නැති. මොකක්ද මේ notification එක? ගොඩක් වෙලාවට මේ notification එක තමයි YouTube monetization සඳහා අලුතෙන් වෙන අප්ඩේට් එක. ඒක තමයි මෙතෙන්දී ඔයාලට YouTube monetization shorts videos සඳහා ගොඩක් වෙලාවට කාලවකවානු ඒ වගේම ක්‍රම දෙකක් යටතේ monetization පිළිබඳ ඔයාලට monetize කරගන්න පුළුවන් YouTube shorts channel එක. ඒ වගේම මෙතනින්දී පහුගිය දවස්වල මම අප්ඩේට් වලින් ගොඩක් වෙලාවට ගෙනාවා 2023 ඉඳලා ක්‍රියාත්මක කියලා. නමුත් මෙතෙන්දී මේ අප්ඩේට් එකත් එක්ක හරියටම YouTube ආයතනය විසින් ඔයාලට ඩේට් එකක් දීලා තියෙනවා. මේක තමයි ඔයාලා මේ notification එක ක්ලික් කරලා learn more එකට ගියාට පස්සේ ඔයාලට මේක 2023 පෙබරවාරි වල ඉඳලා තමයි මේ YouTube shorts video සඳහා හැමදේම ඔයාලගේ monetization activation වෙන්නේ. මෙතනින්දී මේ notification එකේ ඔයාලට date එක හරියටම බලා ගන්න පුළුවන් learn more click කළාට පස්සේ එතනින්. තව දෙයක් තමයි ගොඩක් වෙලාවට YouTube shorts video සඳහා ගොඩක් වෙලාවට ඔයාලා සමහර විට channel එක ඔක්තෝබර් වෙන්න පුළුවන් පටන් ගන්නෙත් YouTube shorts video සඳහා. නමුත් ඔක්තෝබර් ඉඳලා ඔයාලට viewers count වෙන්නේ නැහැ. ඒකත් හොඳට මතක තියාගන්න. කවද ඉඳලාද මම මේක කියන්නම් පටන් ගන්න viewers count වෙන්න කියලා. මේ අතත්තේ YouTube ආයතනය විසින් ක්‍රයිටේරියා දෙකක් ඔයාලට ලබලා දීලා තියෙනවා. ක්‍රම දෙකක් යටතේ ඔයාලගේ YouTube short channel එක monetize කරගන්න පුළුවන්. ඔයාලා පළවෙනි ක්‍රමය තමයි ගොඩක් වෙලාවට ඔයාලගේ YouTube shorts video channel එක monetize කරගන්න නම් 1000 subscriber complete කරලා තියෙනවනේ. ඒ වගේම 4000 watch hours complete කරලා තියෙනවා. තවත් එක ක්‍රයිටේරියා එකක් තමයි 1000 subscriber complete කරලා තියෙනවා. අනිත් එක තමයි දින 90ක් ඇතුලේ 10 million subscribers. ඒ ක්‍රම දෙක තමයි ලබලා දීලා තියෙන්නේ. ඒ වගේම ඔයාලගේ views counting එක පිළිබඳව එයාලා කවද ඉඳලාද ඔයාලට views counting එක එයාලා බලන්නේ කියලා තමයි. නමුත් ඔයාලා ඔක්තෝබර් ඉඳලා වීඩියෝ දැම්මම ඔක්තෝබර් ඉඳලා videos වලට එන viewers count වෙන්නේ නැහැ. නොවැම්බර් දෙසැම්බර් ජනවාරි කියලා මාස 3 ඇතුළත ගන්න videos වලට 10 millions complete කරාට පස්සේ තමයි මේක මේ ක්‍රමය යටතේ
monetization ඔයාලට ලැබෙන්නේ. නමුත් ඔක්තෝබර් ඉඳලා ගන්න views මෙතනට එකතු වෙන්නේ නැහැ. ඒකත් මතක තියාගන්න ඕන. මේ අප්ඩේට් එකත් එක්ක ඔයාලට ඉතාම ඉක්මනින් ඔයාලගේ YouTube short channel එකක් සාමාන්‍යයෙන් මේ විදිහට මොනටයිස් කරගන්න පුළුවන්. ඉතාමත් කෙටි කාලයක් සීමාවදී. ඒක නිසා මමත් ඔයාලට සජෙස්ට් කරනවා ඔයාලට YouTube shorts videos channel එකක් පටන් ගන්න. එතනින් ඔයාලට මේ YouTube shorts සඳහා තමයි හැමදේම ඔයාලට YouTube ආයතනයෙන් එක දිගටම long videos වලට වගේ shorts video වලට යාලා වැඩි අවධානයක් යොමු කරලා තියෙනවා. ඒක නිසා ඔයාලත් මේකෙන් සාර්ථක වෙන්න. තවත් එක දෙයක් තමයි මෙතනදී ඔයාලට shorts video channel එකක් තියෙනවා නම් එක දිගටම වීඩියෝ අප්ලෝඩ් කරගන්න වැඩ කටයුතු කරගන්න ඉතාම කෙටි කාලයකදී ඔයාලට මේ monetization ලබන අවුරුද්දේදී ගන්න පුළුවන්. ඒකත් ඔයාලට මතක් කරනවා මේ අප්ඩේට් එක ඔයාලට කොයිතරම් වැදගත්ද කියලා පල්ලෙහෙන් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. මම හිතන්නේ මේ වීඩියෝ එකෙන් ඔයාලට යම්කිසි අවබෝධයක් දැනුමක් ලැබෙන්නේ නැති YouTube shorts පිළිබඳ ආපු අප්ඩේට්ස්. තවත් අලුත් වීඩියෝ එකකින් මේ වගේ හමු යමු.